සුබ දවසක් ඔබ සැමටම. අද මම කතා කරන්න යන්නේ මෙන්න මේ ඉන්ඩිකේටර්ස්. මොනවද මේ ඉන්ඩිකේටර්ස්? මොනවද සඳහාද අපි භාවිතා කරන්නේ? මොන වගේ දෙයක්ද මේකෙන් කරන්න පුළුවන් කියන දේ මම අද දවසේ ඔබ සමග කතා කරන්න යන්නේ. ඉතින් අපි මුලින් බලමු මොනවද මේ ඉන්ඩිකේටර්ස් කියන්නේ. අපි මේව ඇත්තටම භාවිතා කරන්නේ දැන් මේක ඇත්තටම 230න් 230 වලින් වැඩ කරන ඉතින් සඳහන් කරලා තියෙන 220යි වෝල්ටේජ් එක දෙන්න පුළුවන්. මේක AC කියන්නේ අපේ නිවසක ලැබෙන සැපයුම. සහ මේකට මිලි ඇම්පියර් 18ක් ගන්නවා. මිලි ඇම්පියර් 18ක පොඩි කුඩා කරන්ට් එකක් ගන්නවා. මේ තියෙන්නේ LED ලයිට් එක. අපි මොකටද මේක භාවිතා කරන්නේ? අපේ දෙවෙනි ප්‍රශ්නේ. අපි ඇත්තටම මේක භාවිතා කරන්නේ අපි පැනල් බෝඩ් එකක් හදනවා නම් අපි පැනල් බෝඩ් එකේදී CCB නැත්නම් මණ්ඩලයෙන් ලයිට් ෆේස් 3ක් එනවා. ඒ ෆේස් 3 පැනල් එකට එනවා කියලා පෙන්වන්නත් ඊට පස්සේ අපි ජෙනරේටර් ලයින් එකක් ගන්නවා නම් ඒ ජෙනරේටර් ලයින් එක පැනල් එකට එනවා කියලා පෙන්වන්නත් තමයි අපි මේ වගේ ඉන්ඩිකේටර් ලයිට් වලින් කරන්නේ. සහ දැන් ඔය PFR ELR කියලා phase failed relay earth leakage relay එහෙම තියෙනවානේ. ඉතින් ඒ වලින් මොකක් හරි ඇතුළතදී ෂෝට් වීමක් හරි මොකක් හරි දෙයක් වෙනවා නම් ඒකෙන් නිකුත් කරන සංඥාවක් එන්නේ මේ වගේ ඉන්ඩිකේටර් ලයිට් එකකට. අපේ මෝටරයක් නම් අපි යොදාගත්ත මෙන්න මේ වගේ ඕලෝඩ් එකක් තියෙනවා නම් මේ ඕලෝඩ් එකෙන් සංඥා නිකුත් කරන්නේ මෙන්න මේ වගේ LED ඉන්ඩිකේටර් එකකට. ඉතින් මේකත් අපිට පැනල් බෝඩ් වලදී භාවිතා කරන්න පුළුවන්. මේක ඉන්ඩස්ට්‍රියල් ඉන්ඩිකේටර් එකක්. 230න් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි අපිට ගෙදරදී දැන් හවුස් වයරින් වලදීත් අපිට මේ වගේ ඉන්ඩිකේටර් ලයිට් තියෙනවා. මන් ළඟ ඒ જાතිය එකක් නැහැ. හැබැයි මම ඒක මේ ගෙදරකට පාවිච්චි කරා තිබ්බ එක. මං ගාව ඒකේ පෙට්ටිය විතරයි තියෙන්නේ. මේ තියෙන්නේ ඒ LED ඉන්ඩිකේටර් එක. මෙන්න මේ LED ඉන්ඩිකේටර් එකක් තියෙන්නේ. මේක MCB type LED ඉන්ඩිකේටර්. මේක එක පැත්තකින් අපි බ්‍රේකර් එකක් ඇම්පියර් 2ක වගේ පොඩි බ්‍රේකර් එකක් කරහා මේකට සැපයුමක් දෙන්න ඕනේ. ඒ කියන්නේ ලයිව් වයර් එක දෙන්න ඕනේ. ඊට පස්සේ අනිත් අග්‍රය අරන් ගිහිල්ලා නියුට්‍රල් එකට දෙන්න ඕනේ. මේක MCB type ඉන්ඩිකේටර්. අපි මේක පැනල් බෝඩ් වලදී සමහරක් ඒ කියන්නේ ලොකු පැනල් බෝඩ් නෙමෙයි ඔය 3 phase කුඩා ඔය නිවාස වලට වගේ භාවිතා කරන පැනල් බෝඩ් එකේදී අපි මේ වගේ දෙයක් දානවා. ඒක හැබැයි දාන එකත් එච්චර හොඳ නෑ. මොකද ඒක අපි දොරකින් වහලා තියෙන්නේ. දොරකින් වහලා දෙනකොට අපිට ඒක පේන්නේ නෑනේ. ඉතින් අපි ඒ වගේ ඒවටත් මෙන්න මේ වගේ මේ ඉන්ඩිකේටර්ස් ලයිට් තමයි භාවිතා කරන්නේ. ඉතින් මේකක් අපි ඔය මේ නිකන් ගෙදරක හවුස් වයරින් කරනකොට ඔය නිකන් වීදුරු පීනකින් වගේ වහන තැනක වගේ ගෙදරට සැපයුම එනවයි කියලා පෙන්වන්න මෙන්න මේ ඉන්ඩිකේටර් එකෙන් පුළුවන්. මේ ඉන්ඩිකේටර් එක රුපියල් 400කට වගේ ගන්න පුළුවන් කඩේ. මේකත් මේ ඉන්ඩිකේටර් දෙකක් ඒ ගානට වගේ එක්කෝ සමහරකට 200 ගානට 300 ගානට වගේ ගන්න පුළුවන්. මම මේක තියෙන විදිය කියන්නම්. මේක නම් ඇත්තටම සුළු ක්‍රියාපටිපාටියක් තියෙන්නේ. මේක පිටිපස්සේ තියෙන ටර්මිනල් දෙකයි. මේ ටර්මිනල් දෙක 230ක් දෙන්න පුළුවන් එකක්. අපි උඩින් සිංගල් ෆේස් එකක් තමයි අපි මේකට භාවිතා කරන්නේ. අපි ලයිව් එකක් ගේනවා. නියුට්‍රල් එක අපි ගෙනාවා. ඊට පස්සේ අපි ලයිව් වයර් එකක් ගෙනහල්ලා මෙන්න මෙහෙම ඉන්ඩිකේටර් එකට සම්බන්ධ කරනවා. එතකොට මේ ඉන්ඩිකේටර් එක දැල් වෙනවා. මේක තමයි මේ ක්‍රියාවලිය. ඉතින් මම මෙතනදී නියුට්‍රල් එකක් දුන්නට සමහරක් විට මේක අපි මං කිව්වොත් ඕවර්ලෝඩ් එකකදී 98 කියන පින් එකෙන් එන්නත් පුළුවන්. එහෙම නැත්නම් ELR එකෙන් එන්න පුළුවන්. එහෙම නැත්නම් MCCB කියන එකෙන් එන්න පුළුවන්. එහෙම නැත්නම් PFR එකෙන් phase failed relay එකෙන්
එන්නත් පුළුවන්. මෙන්න මේ වගේ එකකින් අපි පැනල් බෝඩ් එකේ භාවිතා කරනවා නම් මෙන්න මේ වගේ එක්ක 98 පින් එකෙන් හරි දැන් අපි භාවිතා කරන ELR වල නම් වෙන වෙනම දාලා තියෙනවා මේක තමයි ඉන්ඩිකේටර් වලට යවන්නේ කියලා. අන්න ඒකෙන් අපිට ලයිව් වයර් එක ගෙනහල්ලි වෙලා ඉන්ඩිකේටර් එකට සම්බන්ධ කරලා ඉවරලා මේක ඉන්ඩිකේට් කරන්න පුළුවන්. ඉතින් මේක තමයි ඉන්ඩිකේටරේ සිදුවීම අපි භාවිතා කරන තැන් එහෙම ඉන්ඩිකේටර් එක ඇත්තටම මේ සම්බන්ධ කරන්නෙත් මම ඒකත් කියලාම යන්න. මෙන්න මෙහෙම වොෂර් එක වගේ එකක් ගලව ගන්න තියෙනවා. මේ නට් එක වගේ එකක් ගලව ගන්න තියෙනවා. පැනල් බෝඩ් එකේ තියෙනවා සමහර තැන්වල රවුන්ඩ් කරලා රවුමට හදලා තියෙනවා. නැත්නම් අපි එතන විද ගන්න ඕනේ මේකට හරියන සයිස් එකකින් කට්ටක් දාලා හරි කොහොම හරි එතන විද ගන්න ඕනේ. විදගෙන මේක ඇතුළට දාලා ඉවරලා ඊට පස්සේ තහඩුවට එහා පැත්තෙන් මේක මෙහෙම තද කරන්න ඕනේ. මේ තියෙන්නේ තද කරන එක. මෙහෙම තමයි ක්‍රියාවලිය. මෙන්න මෙතන N දෙකට ලයිව් එකයි නියුට්‍රල් එකයි දෙන්නත් ඕනේ. මම මේක දැල්වෙන හැටි පොඩ්ඩක් පෙන්නන්නම්. මම මෙතනට වයර් දෙක සම්බන්ධ කරගෙන තියෙන ලයිව් එක නියුට්‍රල් එකයි. ඉතින් මම මේක 230 ලයින් එකට දීලා පෙන්නන්න කොහොමද මේක වැඩ කරන්න කියලා. ඔබට පේන ඇති දැල් වෙනවා. මෙන්න මෙහෙම තමයි ඉන්ඩිකේටර් ලයිට් එකක් වැඩ කරන්නේ. හැදී සිටි ඔබ සැමට බොහොම ස්තුතියි.